හයි කොහොමද ඔයාලා හැමෝටම සුබ දවසක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. අද මම ඔයාලත් එක්ක කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ටෙක් නිවුස් එකක් ගැන. ඒ නිසා අපි හැමෝම යමු ඒ වීඩියෝ එකට. ඔයාලත් එක්ක මම කතා කරන්න බලාපොරොත්තු වෙන ටෙක් නිවුස් එක තමයි Huawei සමාගම විසින් එයාලගේ අලුත්ම Mate 60 Pro කියන ෆෝන් එක නිකුත් කරාට පස්සේ එයාලගේ අලුත්ම ලේටස්ට්ම ෆෝල්ටබල් ෆෝන් එක මේ වෙනකොට නිකුත් කරලා තියෙනවා. ඒ තමයි Huawei Mate X5 කියන ෆෝල්ඩබල් ෆෝන් එක. මෙන්න මේ ෆෝල්ඩබල් ෆෝන් එක 2023 සැප්තැම්බර් මාසයේ 8 වෙනිදා එයාලා චීනයට විතරක් නිකුත් කරනවා. මෙන්න මේ ෆෝන් එක ගැන පොඩ්ඩක් අපි කතා කරොත් මේ ෆෝන් එකට Huaweiලාගේ Kirin 9000S කියන 7 nanometer chip එක include කරලා තියෙනවා. ඒ වගේම තමයි Harmony OS 4.0 කියන OS එකේ තමයි මේ ෆෝන් එකේ රන් වෙන්නේ. ඒ වගේම මේ ෆෝන් එකේ අපිට බලා ගන්න පුළුවන් අපිට මේ 60 Pro ෆෝන් එකේ බලා ගන්න පුළුවන් වුණු විදිහටම satellite calling and messaging system එකක්. ඒ වගේම තමයි මේ ෆෝන් එක ටිකක් අපිට ටිකක් යුනික් ඩිසයින් එකක් විදිහටත් මේ ෆෝන් එක අපිට නම් කරන්න පුළුවන්. මොකද ඒකේ පිටිපස්සේ තියෙන ටිකක් යුනික් ඩිසයින් එකක් කියලා කියන්න පුළුවන්. ඒ වගේම මේ ෆෝන් එකට අපි මිලදී ගන්නකොට අපිට 12GB RAM එක 512GB ස්ටෝරේජ් එකක් විදිහට මිලදී ගන්න පුළුවන්. ඒ වගේම 16GB RAM එකක් එක්ක 1TB ස්ටෝරේජ් එකක් තියෙන ඩිවයිස් එකක් උනත් අපිට මිලදී ගන්න පුළුවන්. මේ version දෙකටම මේ ෆෝන් එක නිකුත් වෙනවා. ඒ වගේම තමයි මේ ෆෝල්ඩබල් ෆෝන් එකේ මිල ගත්තහමත් සාමාන්‍යයෙන් ලක්ෂ 3.5ක් අතර ගාණක් වෙනවා. ඒ නිසා ඉතින් මම හිතන ඔයාලට මේ Mate X5 කියන ෆෝල්ඩබල් ෆෝන් එක ගැන යම් අවබෝධයක් ලැබුණා කියලා. මේ වීඩියෝ එක ඔයාලා හැමෝම මේ වීඩියෝ එකට කැමති නම් ලයික් එකක් දාන්න. ඒ වගේම ඔයාලා හැමෝටම මේ වීඩියෝ එක ගැන හිතන දේක් කමෙන්ට් කරන්න කියලා මතක් කරන ගමන් ඔයාලා හැමෝටම සුබ දවසක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා.